Hello guys, මම ඔයාලව සාදරයෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඉතින් අද මං කරන්න යන්නේ වෙනස්ම විදිහේ vlog එකක්. ඉතින් guys, මං අද කරන්න යන්නේ food challenge එකක්. ඉතින් වෙනස්ම විදිහේ vlog එකක් තමයි ඉතින් අද වෙන්නේ. ඉතින් මගේ challenge එක බාරගත්ත යාළුවා ඉන්න මේ පැත්තේ. ඉතින් guys, අද වීඩියෝ එක පටන් ගන්න කලින් අද අපි ගෙනාපු food එකේ වීඩියෝ ෂූට් එකක්. Don't wanna sleep in, cause I got something to prove. I gotta take what I hate and finally make a move. I think of you and all the shit you don't do. Well I'ma make hella sure that I don't become you. I have no regrets, yeah, I'll tie up my chest. I'll never forget what it's like to be in debt. Been stabbed in the back bed, I'll show you. ඔන්න ගයිස් අපේ චැලෙන්ජ් එක පටන් ගත්තා. ඉතින් ගැම්මටම අපි ඉතින් බලමුනේ ඉතින් කවුද දිනන්නේ කියලා. ඉතින් මගේ යාළුවාද මන්ද අපි ඔහොම දිගටම වීඩියෝ එක බලාගෙන යන්කෝ. ඉතින් අන්තිමට ඉතින් ගයිස් අන්තිමට පරාද වෙන එක්කෙනාට ඉතින් අභියෝගයක් බාර දීලා තියෙනවා. ඉතින් අපි ඉතින් දිගටම වීඩියෝ එක බලාගෙන යන්. ඉතින් ගයිස් වීඩියෝ එක තවත් දිග් වෙන හින්දා ඉතින් අපි වීඩියෝ එක ස්පීඩ් කරමු. ඉතින් කොහෙවත් කට් කරන්නෙත් නෑ, කොහෙවත් වීඩියෝ එක කපන්නෙත් නෑ. ඉතින් ඔයාලා දිගටම බලන් යන්න. ඉතින් ගයිස් චැලෙන්ජ් එක අතර මැදදී ඉතින් යාළුවාට කෑම පොඩ්ඩක් හිර වුණා. ඉතින් එයා වතුර එකක් බීලා එන්න ගියා. ඉතින් එයා එනකන් ඉතින් මං හිටියා. ඉතින් එයා වතුර බොන්න ගියාම මං කාලා හරියන්නේ නෑ නේ. ඉතින් එතකොට අවාසි ඒ හින්දා එයා වතුර බීලා එනකන් මං හිටියා. ඉතින් ගයිස් ඉතින් යාළුවා ඉතින් දිනන්න තමයි ඉතින් යන්නේ. ඉතින් එයා කාලා තියෙන්නේ ඉතින් බාගෙට භාගයක්. ඉතින් මට කහ ගන්න බැරි වුණා. ඉතින් පළවෙනි පාරට මේ වගේ ෆුඩ් චැලෙන්ජ් එකක් කරන්න ගයිස්. ඉතින් යාළුවා දිනයි වගේ නේද? අපි බලමුකෝ ඉතින් කවුරු දිනයිද කියලා. ඉතින් ගයිස් යාළුවා චැලෙන්ජ් එක වින් කරා නේද? අයියෝ අයියෝ ඉතින් මං පරාදයිනේ. ඔන්න ඔහොමයි අපේ වීඩියෝ එක සාර්ථකව නිමා වෙන්නේ. ඉතින් නිමා වෙනවා කිව්වට තාම නිමා වෙලා නෑ. ඉතින් ගයිස් මං චැලෙන්ජ් එක පෙරදුනා. ඉතින් මෙයා තමයි චැලෙන්ජ් එක දින්නේ. ඉතින් මට මෙයා ඒකට අභියෝගයක් දීලා තියෙනවා. ඉතින් අපි මෙයාගෙන් අහලා බලමු මොකද්ද අභියෝගය කියලා. ඉතින් ගයිස් එයා කැමරාවට කතා කරන්න ඉතින් පොඩ්ඩක් ලැජ්ජයි. ඉතින් ඒ නිසා එයා මට දීලා තියෙන අභියෝගය තමයි වතුර බෝතලයක්. එහෙනම් ඉතින් අපි යන් අභියෝගයට. ගයිස් මෙයා මට අභියෝගය බාර දීලා තියෙනවා. ඉතින් අර තියෙන වතුර බෝතලය එයාගේ අතේ. ඉතින් අපි අරන් බලමු. ඉතින් අපේ අභියෝගය අපි බාරගමු. ඔන්න ඉතින් ගයිස් වතුර බෝතල ඔයාලට පේන ඇති වතුර තියෙනවා. ඉතින් අපි මේක බාරගමු. ඉතින් චැලෙන්ජ් එක ඉතින් බාරගත්තා නම් ඉතින් අපි ඒක කරන්න එපා. එහෙනම් ඉතින් අපි මේක බාරගමු. ඉතින් ගයිස් චැලෙන්ජ් එක බාරගත්තා. ඉතින් අපි වතුර බෝතලේ බොමු. ඔව් ඔව් හොඳට හොඳට. මේක කලින් තියන්න බැහැ. ඉතින් ගයිස් වතුර තියෙනවා නේ. හොර කරන්නේ නෑ. ඉතින් ගයිස් ඉතින් වතුර බොන එකේ ෆීලින් එක ඉතින් ඔයාලත් දන්නවා ඇති. ඉතින් එහෙම වතුර බොන ප්‍රමාණයක් තියෙනවනේ ඉතින්. ඉතින් වතුර බෝතලයක් ඉතින් කාටවත් බොන්න අමාරුයි. ඉතින් බොන කට්ටියත් ඇති. ඉතින් ගයිස් ඉතින් කාපු ගමන්මනේ ඉතින් වතුර බොන්නේ. ඉතින් අමාරුයි ඉතින්. අමාරුයි. ගයිස් වතුර බෝතලේ බොන්න බෑ. ඉතින් ඇත්තටම මං මේ ටික බිව්වොත් දැන් මට වමන යන්න වගේ ඉතින්. කරන්න දෙයක් නෑ, බොන්නම වෙනවා. කරන්න දෙයක් නෑ, බාරගත්ත අභියෝගේ කරන්නම වෙනවා. තව බෝතලයක්. ඉතින්. ඉතින් ගයිස් ඇත්තටම නම් අමාරුයි ඉතින් ඔයාලා දන්නේ නැති මේකේ ෆීලිං එක ඉතින් වතුර ගොඩක් බොන්න බෑ ඉතින්. කරන්න දෙයක් නෑ බොන්න මේක වෙනවා. ෆුල් එකේදී ඉතින් මම ඉතින් ඔයාලා දෙන දේ මේ දැන් බීලා තියෙන්නේ ඉතින් ඇත්තටම ගොඩක් අමාරුයි. හුස්ම ගන්නත් බෑ. මේ ටික කිව්වොත් ඉතින් වමන යන සීන් එකක් තමයි ඉතින් තියෙන්නේ. කමක් නෑ. ඉතින් ගයිස් තවත් වීඩියෝ එක දික් වෙන හින්දා ඉතින් මම වීඩියෝ එක ස්පීඩ් කරන්නම් ඉතින්. ගයිස් තව චුට්ටක් තියෙනවා ඉතින් මේ ටික බොන්න බෑ. අන්තිම අදියර යන්නේ යාළුවා කොහොම වෙයිද දන්නේ නෑ දිනයි කියලා. මොනවා වෙයිද දන්නේ. යාළුවා චැලෙන්ජ් එක දිනුවා. ඉතින් ගයිස් අද ව්ලොග් එක ඉතින් මෙහෙම තමයි එන්ඩ් වෙන්නේ. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ අපේ වීඩියෝස් හොඳයි නම් අනිවාර්යෙන් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා ඔයාලගෙන් අනිවාර්යෙන් ඉල්ලනවා ඉතින්. ඉතින් ගයිස් අපේ වීඩියෝ එකේ මොන හරි අඩුපාඩු තියෙනවා නම් ඉතින් ඔයාලා ඒක කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න කියලාත් ඉතින් අනිවාර්යෙන් ඉල්ලනවා ඉතින්. ඉතින් ගයිස් ඔයාලට හිතන දේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න කියලාත් ඉතින් අනිවාර්යෙන් ඉල්ලනවා. ඉතින් ගයිස් අද ව්ලොග් එක ඉතින් මෙහෙමයි ඉතින් ඉවර වෙන්නේ. ඉතින් තවත් දවසක තවත් සුපිරිම ව්ලොග් එකකින් සෙට් වෙමු කියලා ඉතින් අදට මේ ව්ලොග් එක එන්ඩ් කරනවා.